ගෙඩි කීපයක් මිදිලා දාත්තේ. පුතා කපන්න එන මං කන අල්ලගන්න. අදත්. උසන්නේ. ඒක ගෙඩි හැලෙනු තාත්තේ ඉදිලා වැඩි. ඔව්. ආදාත්තේ. හරි අපි යනවා. දෙන්න. ආ. Product powder. Yeah. Saya ni dah. Oh, badamu gano'n.
අනිද්දානේ සුවිත් මාමේ බණ ගෙදර තියෙන්නේ. Menang kita sadung kala dito gulawam. Mati bite.
පහළ වෙන්නේ නැති කොහොමද? කෑම ගෙනාවා. ඉතින් කැම ටික නම් රසයි. තේරම කන්න තාත්තේ නේ. ආච්චි අම්මා හදන පුතේ මේක හීන් වෙන්න ලියනවා. හ්ම්. ලියලා ඉවරලා තෙල් ටිකක් දාලා කහයි ලුණු යත ගාලා තෙල් ටිකක් දාලා හාල් මැස්ස දාලා කෑලි මිරිස් දාලා ගන්නවා හරි රසයි. අම්මලා කාලි ඉවරයිනේ නේ. ඔව්. මං ගස් ලබ්කෝ. තාත්තේ. අම්මේ. අම්මෝ බරේ. Cek bilang, ini baru nak. ආ, ඉතින්